හලෝ හලෝ කට්ටිය කොහොමද ඉතින්? හැමෝම ගොඩක් හොඳින් ඇති කියලා හිතනවා වෙනදා වගේම. ඉතින් ඔන්න අදත් මිස්ටර් බණ්ඩි වෙතින් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට පිළිගන්නවා හැමෝම ගොඩක් ආදරෙන්. හැමෝම ගොඩක් හොඳින් ඇති කියලා හිතනවා. ඉතින් මගේ කලින් වීඩියෝ එක ඔයාලා බැලුවා නම් ඔයාලා දන්නවා මම අලුත් ඉලෙක්ට්‍රික් ස්කූටරයක් ගත්තා. ඉතින් මම ඉලෙක්ට්‍රික් ස්කූටර් එක ගන්න යන වීඩියෝ එක ඔයාලා බැලුවේ නැත්තම් උඩින් වැටෙන මෙන්න මේ කාඩ් එකෙන් ගිහිල්ලා ඒ වීඩියෝ එක බලන්න කියලා මතක් කරනවා. ඉතින් අද වීඩියෝ එක ගොඩක් ඉන්ට්‍රෙස්ටිං වීඩියෝ එකක්. ඒ තමයි මගේ අලුත්ම ඉලෙක්ට්‍රික් ස්කූටරේ අන්බොක්සිං වීඩියෝ එක. මට වගේම ඔයාලටත් මේ අන්බොක්සිං වීඩියෝ එක අලුත්ම අත්දැකීමක් වෙයි කියලා හිතනවා. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු අන්බොක්සිං එකට. ඒ වගේම මතක් කරන්න කැමතියි මිස්ටර් බණ්ඩි YouTube channel එක subscribe කරලා නැත්තම් subscribe කරන්න. වීඩියෝ එක හොඳයි නම් like එකක් දාලා කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි යමු අන්බොක්සිං එකට. ඉතින් මේ තියෙන්නේ මම අලුතෙන්ම ගත්තු මගේ අලුත්ම ඉලෙක්ට්‍රික් ස්කූටර් එක, Xiaomi Electric Scooter 5 Pro. ඉතින් මේක තමයි Xiaomi ලගේ අලුත්ම ඉලෙක්ට්‍රික් ස්කූටර් මොඩල් එක. මේකට පස්සේ තව මොඩල් එකක් ආවා 5 Max කියලා. හැබැයි දැනට කටාර් වල 5 Max එක හොයාගන්න කොහෙවත් නෑ. ඉතින් ඒ නිසා 5 Pro එක තමයි දැනට කටාර් වල තියෙන Xiaomi ලගේ ඉලෙක්ට්‍රික් ස්කූටර් ලේටස්ට්ම මොඩල් එක. මේකේ ප්‍රයිස් එක තමයි රියල් 1899යි. මීට වඩා අඩු ගණන් වලටත් ඒකේ තිබ්බ ස්කූටර්ස් විකුණන්න. හැබැයි මේ 5 Pro කියන මොඩල් එකේ ඩුවල් සස්පෙන්ෂන් තියෙනවා. ඒ නිසායි මම 5 Pro එකට ගියේ. ඉතින් මුලින්ම බොක්ස් එක ඕපන් කරපුවම මෙන්න මේ විදිහට තමයි අපට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකේ මෙන්න මේ පොඩි පැකට් එක දාලා මැනුවල් එකයි, ඇලන් කී එකයි, ඇන පහකුයි, තව ඩොකියුමන්ට්ස් වගේකුයි තිබ්බා. ඒ වගේම මෙන්න මේක තමයි චාර්ජර් එක. මේකෙන් තමයි අපි ස්කූටර් එක චාර්ජ් කරන්නේ. මේක 70 watt charger එකක්. ඒ වගේම 2 pin wire එකක් තියෙනවා චාර්ජර් එකට කනෙක්ට් කරන්න. සාමාන්‍යයෙන් මේ ස්කූටර් එක ෆුල් චාර්ජ් කරන්න අපිට පැය 9ක් වගේ වෙලාවක් යනවා. එක ෆුල් චාර්ජ් එකකින් කිලෝමීටර් 60ක් යන්න පුළුවන්. ඊට පස්සේ ස්කූටර් හැන්ඩල් එක මෙන්න මේ විදිහට, ඒක ඩිස්මැන්ටල් කරලා තියෙන්නේ. ඉතින් ඊට පස්සේ අපි ඒක ෆික්ස් කරගන්නේ අර ඇලන් කී එකයි අර ඇන හතරකුයි පාවිච්චි කරලා. පැකට් එකේ ඇන පහක් තිබ්බට, හැන්ඩල් එක ෆික්ස් කරගන්න ඇන හතරයි යන්නේ. ඉස්සරහෙන් දෙකයි පිටිපස්සෙන් දෙකයි. ඒකත් හරි. ඉතින් මෙන්න මේ වගේ මේන් පැනල් එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ ස්කූටි එකේ. එතන පවර් බටන් එක තියෙනවා. අපි පවර් බටන් එක ඔබලා ස්කූටි ඔන් කරගමු. ඉතින් ස්කූටි එක ඔන් කරලා අපිට ඉස්සෙල්ලාම කරන්න තියෙන දේ තමයි Xiaomi Home කියන ඇප් එක අපේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරලා, Bluetooth වලින් ස්කූටිය ෆෝන් එකට කනෙක්ට් කරලා ඊට පස්සේ අපිට පුළුවන් ස්කූටි එක අප්ඩේට් කරන්න ඇප් එක through ම. ඉතින් මේ ඇප් එකට අපේ ස්කූටි එක කනෙක්ට් කරපුවාම ස්කූටියේ සියලුම ඩීටේල්ස් තොරතුරු හැම එකක්ම මේ ස්කූටියෙන් බලා ගන්න පුළුවන්. බැටරි පර්සන්ටේජ් එක, තව කොච්චර දුරක් යන්න පුළුවන්ද, ඒ වගේම තව සෙටින්ග්ස් ගොඩක් හදන්න පුළුවන් මේ ඇප් එක through. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි හැන්ඩල් එක ලොක් කරගන්නේ. මොකද අපිට මේ හැන්ඩල් එක නමන්න දිගින් පුළුවන්නේ. එහෙම කරලා මෙන්න මේ විදිහට ලොක් කරගන්න පුළුවන්. එහෙනම් අපි දැන් ස්කූටර් එක එළියට ගමු. ආසන්න වශයෙන් මේ ස්කූටර් එක කිලෝ විසිපහක් විතර බරයි. ඒක ඉතින් ලොකු බරක් නෑ, අපිට උස්සන් යන්න පුළුවන් බරක්. ඉතින් මේ ස්කූටි එකේ ෆස්ට් ඉම්ප්‍රෙෂන් එක තමයි මේ ලුක් එක. මේ ඩීසන්ට් ලුක් එකට මං පට්ටම කැමතියි. කාබන් ස්ටීල් වලින් හදපු බොඩි එකක් තියෙන්නේ මැට් බ්ලැක් වලින්. ගායිස් මම මේ කලර් එකට පට්ටම කැමතියි. ඉතින් මං ඔයාලට කලින් කිව්වා වගේ හොඳ ඩුවල් සස්පෙන්ෂන් සිස්ටම් එකක් තියෙනවා ඉස්සරහා පැත්තේ පිටිපස්ස පැත්තේ දෙකේම මේ ස්කූටි එකේ. ඒ වගේම අපි මේ හිටගෙන යන කොටස හොඳ විඩ්ත් එකක් වගේම ලිස්සන්නේ නැති හොඳ ග්‍රිප් එකක් අපට බලා ගන්න පුළුවන්. ඒ වගේම Pro Dual Suspension කියලා මෙන්න මේ වගේ බැජ් එකක් අපට බලා ගන්න පුළුවන්. තවත් විස්තර කතා කරොත් හෙඩ්ලයිට්ස්, බ්‍රේක් ලයිට් සහ සිග්නල් ලයිට්. ඔව්, සිග්නල් ලයිට් උත් තියෙනවා මේ ස්කූටි එකේ. ඉතින් මේක තමයි අපේ ස්කූටියේ හෝන් එක, පොඩි බෙල් එකක්. ඒ වගේම වම් අත පැත්තේ අපට බලා ගන්න පුළුවන් අපේ බ්‍රේක් හැන්ඩල් එක. ඒ වගේම දකුණු අත පැත්තේ අපේ ඇක්සලරේටර් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ රයිඩින් මොඩ්ස් තුනක් තියෙනවා. පළවෙනි එක තමයි වෝකින් මොඩ් එක. වෝකින් මොඩ් එකේදී පැයට කිලෝමීටර් 6ක් තමයි උපරිම වේගය. අපි ස්ටෑන්ඩඩ් මොඩ් එක යූස් කරොත් පැයට කිලෝමීටර් 20ක වේගයක යන්න පුළුවන්. අනිත් මොඩ් එක තමයි ස්පෝට් මොඩ් එක. ස්පෝට් මොඩ් එකේ පැයට කිලෝමීටර් 25ක වේගයක් තියෙනවා. ඉතින් මං කලින් කිව්වා වගේ එක ෆුල් චාර්ජ් එකකින් කිලෝමීටර් 60ක් යන්න පුළුවන් මේ ස්කූටර් එකේ. ඒ වගේම සීයට විසිදෙකක ආනතව යන්නත් පුළුවන්. මේ ස්කූටි එකේ රේටඩ් මෝටර් පවර් එක what හාරසියයක් වුණාට මැක්ස් පවර් එක what 1000ක් දක්වා තියෙනවා. ඒ වගේම පේලෝඩ් එක කිලෝ එකසිය විස්සයි. කිලෝ එකසිය විස්සක් බර මනුස්සයෙක්ට වුණත් මේ ස්කූටරේ යන්න පුළුවන්. ඉතින් මේ ඉලෙක්ට්‍රික් ස්කූටර් එකේ ඉස්සරහ රෝදේ ඩ්‍රම් බ්‍රේක් එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම පිටිපස්ස රෝදේ ඉලෙක්ට්‍රික් ABS බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ ස්කූටරේට හොඳ ටයර් එකක් එනවා. අඟල් 10ක හොඳ ටියුබ්ලස් ටයර් එකක් එනවා. ඒකත් ලොකු විශේෂත්වයක් මේ ස්කූටරේ තියෙන. මේ ස්කූටියේ චාර්ජින් පෝට් එක බලා ගන්න පුළුවන් අපිට මෙන්න මේ විදිහට. ඉතින් කොහොම හරි පැය 9ක් විතර යනවා ෆුල් චාර්ජ් කරගන්න බැටරිය 0 වෙලා තිබ්බොත්. එහෙනම් ඉතින් මේක තමයි මගේ අලුත්ම ස්කූටි අන්බොක්සිං වීඩියෝ එක. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න කියලා මතක් කරනවා. ඒ වගේම ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මිස්ටර් බණ්ඩි මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න කියලාත් මතක් කරනවා. ඔයාලගේ අදහස් යටින් කමෙන්ට් එකක් දාලා ස්කූටි එක ගැන තව මොනවා හරි දැනගන්න තියෙනවා නම් ඒක යටින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. තව අලුත් ලස්සන වීඩියෝ එකකින් මම ඉක්මනට එන්නම්. එහෙනම් මම මේ වීඩියෝ එකෙන් සමුගන්නවා මෙතනින්. කට්ටිය පරිස්සමට ඉන්න. I'll see you in the next video.